2569 වන සම්බුද්ධ ජයන්තිය නිමිත්තෙන් වස්කඩුව ශ්‍රී සුබෝධි විහාරයේ වැඩ වාසය කරන කපිලවස්තුපුර නිසක උත්තම ශ්‍රී සර්වඥ ධාතු වන්දනාව මේ වන විට මලියදේව විද්‍යාලය පරිසරයේදී සිදු වෙමින් පවතිනවා. ඉතින් ඒ පිළිබඳව අදහස් දැක්වීම සඳහා අපත් සමග සම්බන්ධ වී සිටිනවා මලියදේව විද්‍යාලයේ විදුහල්පති WMCK මහපිටව විදුහල්පතිතුමන්. පුතා, මම හරි සතුටු දවසක් මට. මොකද මලියදේව විද්‍යාලය කියන්නේ ලෝකෙම ජයගත් බෞද්ධ පාසලක්. මෙවැනි බෞද්ධ පාසලක ඉතිහාසය අපිට බැරි වුණ එක දෙයක් තමයි බුදු පහස ලබන්න අප භූමියට බුදුරජාණන් වහන්සේගේ සර්වඥ ධාතුන් මෙතෙක් මේ ඉතිහාසය අපි වැඩම කරලා තිබුණේ නෑ. නමුත් ඒ අවස්ථාව අපි උදා කරගත්තා. ඒ නිසා අද මලියදේවේ සුද්ධ භූමියක් බුද්ධාලම්බනයෙන් ප්‍රීතියෙන් ඉතිරිලා ගිය දිනයක් අද අපි මගේ පාසලේ දරුවන්ට, ගුරුවරුන්ට, ආදි ශිෂ්‍යයින්ට, සමස්ත ප්‍රදේශයේ ජනතාවට මම හිතනවා මලියදේවේ මේ දැක්වූ බෞද්ධ ප්‍රබෝධය මම හිතනවා ඉතිහාසගත වෙන දිනයක්. ඒ නිසා මේක විද්‍යාලයේ නම බබලවන්න, බෞද්ධ කියන නම ඉදිරියට ගෙන යමින් දරුවන්ගේ බෞද්ධ ආකල්ප සංවර්ධනය කරන්න මේක මහා අවස්ථාවක් වුණයි කියලා මම විශ්වාස කරනවා. ස්තුතියි විදුහල්පතිතුමනි.